Porsche Panamera 2021 model. අද අපි මේකේ කරන්නේ ඉස්සරහා ඩිෆරන්ස් එක ගලවලා සීල් ගහන්න. ඉස්සෙල්ලාම මේක ඇක්සල් එක ගලවන්න ඕනේ. ඊට පස්සේ ඩිෆරන්ෂල් එකේ වටේ යන ටික ගලවලා ඒකේ ගියර් බොක්ස් එකත් එක්ක සම්බන්ධ වෙලා තියෙන ෂාෆ්ට් එක ගලව ගන්න ඕනේ. ටිකක් අමාරු වැඩක් මේක. බලන්නකෝ අපි කොහොමද ගලවන්නේ කියලා මේක. ඔන්න ඉතින් අවසාන හරිය තමා යන්නේ. ඔන්න ඔහොම තමා අන්තිමට ගැලවෙන්නේ ඒක. ඉතින් ඉස්සරහා ඩිෆරන්ෂල් එක හිතන තරම් ලේසි වුණේ නැහැ. ඊළඟ වීඩියෝ එකෙන් පෙන්නන්නම් නැවත හයි කරන හැටි සීල් ටික ගහලා.